ආධුනිකය වුණාට අපි ජාත්‍යන්තර සිංහ සමාජයක්. මේක ලෝකේ රටවල් 220 ගානකට එහා තියෙන ලොකු ජාත්‍යන්තර සංවිධානයක්. ඒතකොට ලෝකේ ඉන්න දානපතියෝ සහ ලෝකේ දුප්පත් මිනිස්සු අවශ්‍යතාවයන් සඳහා අවශ්‍යතාවයන් වෙනුවෙන් ඉන්න මිනිස්සු වෙනුවෙන් කැප වෙච්චි හොඳ හිත් තියෙන සිංහයෝ ලක්ෂ 15ක් විතර ප්‍රමාණය වෙච්ච පවුල් සඳහා ඒගොල්ලෝ උදව් කරන්න කැමතියි කියලා තිබුණා. ඉතින් ඇත්තටම මේ අවස්ථාවේදී සඳහන් කරන්න ඕනේ අපිට ගොඩාක් ආපදාවට ලක් වෙච්ච අයට ගොඩාක් අය උදව් උපකාර ආධාර උපකාර කරා. දැන් මෙතනත් ඉන්නවා ඇත්තටම ආපදාවට ලක් වෙච්ච බොහෝ දෙනෙක් අපේ මේ දුලි කුණාටු තත්ත්වය නිසා ආපදාවට ලක් වෙච්ච අය ඉන්නවා. ඒ වගේම මහර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය ඇතුලේ ඉන්න අවම අඩු ආදායම්ලාභී ඇත්තටම කිව්වොත් අපේ ගොඩාක් ඉන්නවා දුප්පත්, ඒ කියන්නේ Tamanට ආර්ථික මට්ටමකින් නැග හිටින්න බැරි බොහොම අමාරු පවුල් බොහෝමයක් මහර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පමණක් නෙවෙයි දිස්ත්‍රික්කයක් ගත්තොත් රටක් ගත්තොත් ඇත්තටම අපේ රටේ ගොඩාක් අය මේ තත්ත්වයෙන් පෙළෙනවා. ඉතින් අපි මං හිතන්නේ ප්‍රාදේශීය ලේකම්තුමා ඉල්ලා හිටියා අපිට මෙන්න මේ ආපදා තත්ත්වයේදී අපි ගොඩාක් දේවල් ඒ ආපදා තත්ත්වයට පත් වෙච්ච අයට දුන්නා. ඒ අයත් එක්කම අඩු ආදායම්ලාභී ඇත්තටම මේ වෙලාවේ ගොඩාක් අමාරුවෙන් ජීවත් වෙන අය ඉන්නවා. ඉතින් ඒ සඳහා පුළුවන්ද කියලා ඇහුවා මේ පෝෂණ ආධාරය ලබා දෙන්න. ඒතර ඇත්තටම එතුමන්ලට පළමුවෙන් ස්තුතිවන්ත වෙනවා. එතුමන්ලා ඒකට කැමැත්ත ප්‍රකාශ කරා. කැමැත්ත ප්‍රකාශ කළා අද මේ මෙතන තියෙන 120 දෙනෙකුට. ඒ කියන්නේ ගොඩාක් ලොකු සංඛ්‍යාවක්. අපි සාමාන්‍යයෙන් අපිට ගොඩාක් වෙලාවට ඒ වගේ ආහාර මල්ලක් අපි නැත්තම් පෝෂණ මල්ලක් ලබා දෙනකොට අපිට මේ සා විශාල ප්‍රමාණයක් එක සැරේ ගෙන්නන්න තරම් දානපතියෝ අපි අතර නැහැ. ඉතින් අපිට මේක ඉතාම ලොකු අවස්ථාවක්, විශාල අවස්ථාවක් සිංහ සමාජය දිස්ත්‍රික් ජාත්‍යන්තර සිංහ සමාජය දිස්ත්‍රික් 306 විසින් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම ඒක ඉතාමත් අගය කොට සලකනවා සහ මා ඉස්සෙල්ලාම මහර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ මහර ප්‍රාදේශීය ලේකම්තුමා මේ වැඩසටහනට පැමිණෙන්න හිටියා. ඇත්තටම එතුමාට මෙහෙන් මෙහෙන් ගහලා අර කරකවනවා. එහෙමයි දැන් ඊළඟට දැන් මේ ලිස්ට් එකේ එතනට ඇවිල්ලා අපිට මුකුත් කරන්න බෑ. ඉතුරු වුණොත් මේගොල්ලන්ගෙන් අහලා අපි බලන්න. ඈ. ඒ මිස්ගෙන් අහන්නකො චුට්ටක්. හරි. 111 112 113 114 115. මේ පැත්ත බලන්න. මේ පැත්ත. ඔයත් එන්න වෙනම මහත් අජිතයි මේ මේ 101, 102, 103, 104, 105. අර කවුරු හරි මේ පැත්ත මේ පැත්ත. ආ 112 ඉන්නේ. අර ගෲප් එකට තරයි යන්න යනකොට තිබ්බ නේද ඒක? 106, 107, 108, 109, 110. 106, 107, 108 කියලා. හරිද? යන්න. හරි බරයි යන්නේ. බර හිතන්න තනියම කරන්න බෑ හැබැයි. හය, හත, අට, නවය, 10. හය, හත, අට, නවය, 10. චමොත් පොඩ්ඩක් බලන්න හරියට නම්බර එක. චමොත් බලන්න 6 7 8 9 10 කියලා. එන්න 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 එන්න. අංක ගහලා තියෙන්නේ. මෙහෙන් යන්න මෙහෙන් යන්න. මෙහෙන් යන්න. මේ පැත්තෙන් යන්න. ඔහොම අපි යවන්නද කියලා? ඔහොම අම්මලා යන්න. ඕගොල්ලෝ දෙන්න. එන්න එන්න. 11 12 13 14 15. 11 12 13 14 15. චමෝද් නවත්ත ගන්න ඔතනින්. නවත්ත ගන්න අර ඉවර වෙනවා. එන්න. අංක බලන්න. 11 12 13 14 15. අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත. මේ පැත්ත. හරි. 14 14 කිව්වා. 16 17 18 19 20. 16 17 18 19 20. චමෝද් අංක බලන්න ගහගෙන තියෙන අංක. 16 17 18 19 20. හරි හරි. 16 මේක එන්න. 18 යන හරි. 21 22 23 24 25. 21 22 23 24 25.